Hi, this is Simran Sola. අද අපි බලන්න යන්නේ කොහොමද මේ 3tools use කරන්නේ. එතකොට 3tools හරහා කොහොමද file share කරන්නේ. 3tools වල තියෙන වෙනත් options මොනවද? ඒ options ටික කොහොමද අපි පාවිච්චි කරන්නේ? ඒ ඔක්කොම අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඇයි මේ 3tools ලංකාවේ මෙච්චර famous වුනේ? ඒකට හේතුව තමයි මේ 3tools වලින් අපිට බලා ගන්න පුළුවන් iPhone එකේ hardware accessories. hardware accessories මාරු කරලාද කියලා අපිට check කරන්න පුළුවන්. example කිව්වොත් battery මාරු කරලාද නැත්නම් front camera මාරු කරලාද rear camera ඒ කියන්නේ back camera මාරු කරලාද මේ වගේ hardware accessories මාරු කරලාද කියලා අපිට 3tools report වලින් අපිට බලා ගන්න පුළුවන්. අපි දැන් වීඩියෝ එකට යමු. වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මේ 3tools application එක පාවිච්චි කරන්න කියලා. හරි, අපි ඉස්සෙල්ලාම බලමු කොහොමද මේ 3tool application එක download කරගන්න කියලා. ඔයගලන්ට පුළුවන් මේ application එක මේ website එකට ගිහිල්ලා download කරගන්න. මේ website එකේ link එක මම පල්ලෙහා description එකේ දාලා තින්නේ. එතකොට මේ application එක download කරලා install කරගන්න පුළුවන්. මේ application එක install කරාට පස්සේ ඔයගලන්ට මේ වගේ screen එකක් බලා ගන්න පුළුවන්. මේ screen එකෙන් ඔයගලන්ට කරන්න තියෙන්නේ ඔයගලන්ගේ iPhone එක lightning cable එක හරහා PC එකට connect කරන්න. ෆෝන් එක PC එකට කනෙක්ට් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඩිස්ප්ලේ එකක් pop up වෙනවා. මේකෙන් කියන්නේ install iTunes or Apple driver to connect iOS කියන එක. එතකොට මෙතනින් අපිට option දෙකක් දෙනවා, install iTunes කියන එකයි install driver කියන එකයි. install iTunes එක දුන්නාම මේ application එක කරන්නේ iTunes application එක install කරනවා. 3tool application එක නෙවෙයි, iTunes application එක install කරනවා. එතකොට මේක click කරපුවම වෙන්නේ iTunes application එක install කරන්නේ නැතුව driver විතරක් install කරනවා. ගොඩක් දුරට අපිට ඕන වෙන්නේ නැහැ. ඒ කිව්වොත් 3tools application එක iTunes application එකට වඩා advanced නිසා. එතකොට අපි click කරනවා මෙතනින් install driver කියන එක. driver ටික ඔක්කොම install වුණාට පස්සේ 3tool application එක automatically connect කරපු iPhone එක detect කරනවා. detect කරාට පස්සේ මෙන්න මේ වගේ display එකක් බලා ගන්න පුළුවන්. මේ ඩිස්ප්ලේ එකෙන් අපිට බලා ගන්න පුළුවන් ඔයා කනෙක්ට් කරපු iPhone එකේ details ටික. එතකොට මම මේකට කනෙක්ට් කරලා තියෙන iPhone 8 Plus එකක්. මෙන්න මේ හරිය බලා ගන්න පුළුවන් model එක. ඊට පස්සේ capacity එකයි color එකයි. මම කනෙක්ට් කරලා තියෙන iPhone 8 Plus එක capacity එක 64GB. එතකොට color එක ඇවිල්ලා space gray එකක්. මේ හරියෙන් පෙන්වන්නේ phone එක charging status එක. දැන් මගේ ෆෝන් එක 100% charge වෙනවා. ඒ නිසා මෙතනින් පෙන්නනවා fully charge කියන එක. මේ හැරේ පෙන්වන්නේ battery life එක නෙවෙයි. මෙතන පෙන්වන්නේ battery charging capacity එක. එතකොට මෙතනින් පල්ලෙහා පෙන්වන්නේ iOS version, jailbroken, activated, product type, sales model, IMEI, serial number, ඒ වගේ details ටිකක් මෙතනින් පෙන්වන්නේ. ඊට පස්සේ පෙන්වනවා මෙතනින් බලන්න battery life එක. battery life 100% එක පෙන්වනවා. මේ battery life එකේ බලන්න details කියන නිල් පාටින් දෙන එක ක්ලික් කරපුවාම මෙන්න මේ වගේ display එකක් එනවා. මෙතනින් තමයි ඔයාගේ battery details ටික පෙන්වන්නේ. එතකොට මම කනෙක්ට් කරපු i plus එකෙන් battery charging time එක 82 times. ඒ කියන්නේ fully charge කරලා තින්නේ මම 82 times only. එතකොට actual capacity එක, design capacity එක පෙන්වනවා. මෙතනින් තමයි මෙන්න මෙතන battery life එක පෙන්වනවා. ඒ කියන්නේ ඔයාගේ battery life එක මෙතනින් තමයි පෙන්වන්නේ. මගේ battery life එක 100%. එතකොට ඔයා කනෙක්ට් කරලා තියෙන battery life එක වෙනස් වෙන්න පුළුවන්. ඔයාගේ battery life එක බලා ගන්න පුළුවන් මේ මෙන්න මේ හැරේ. දැන් ලංකාවේ 3tools එක famous වුණේ hardware accessories මාරු කරලාද නැද්ද කියන එක check කරන්න. ඒ නිසා තමයි දැන් 3tools එක ලංකාවේ මෙච්චර famous වුණේ. ඒක බලන්නේ කොහොමද අපි? එතකොට මෙන්න මෙතන view verification report එක. view verification report එක click කරපුවාම මෙන්න මේ වගේ display එකක් අපිට බලා ගන්න පුළුවන්. මේක තමයි hardware accessories report එක. මේකෙන් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ hardware accessories මාරු කරලාද නැත්නම් factory එකෙන් ආපු එකක්ද කියලා. එතන මෙන්න මෙතන test results කියන එක. test results එකෙන් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් මම කනෙක්ට් කරපු phone එකේ ඔක්කොම normal ඒත් battery maybe change කියලා පෙන්නන්නේ. ඒ කියන්නේ මේ ෆෝන් එක බැටරි එක මාරු කරලා තියෙන්නේ. එතකොට ඔයා කනෙක්ට් කරපු ෆෝන් එක මේක වෙනස් වෙන්න පුළුවන්. අපි කියමුකෝ දැන් මේකෙන් පෙන්නනවා ෆ්‍රන්ට් කැමරා මාරු කරලා. ඊට පස්සේ රියර් කැමරා කියන්නේ බැක් කැමරා එක. ෆ්‍රන්ට් කැමරා maybe change, රියර් කැමරා maybe change කියලා පෙන්නනවා. ඒ කියන්නේ
ෆෝන් එක ෆ්‍රන්ට් කැමර එක මාරු කරලා and rear camera back camera එක මාරු කරලා තියෙන්නේ. මේකෙන් තමයි බලාගන්න පුළුවන් ඔයාගේ iPhone එක hardware accessories මාරු කරලාද නැද්ද කියන එක. ඊළඟට බලමු අපි කොහොමද ෆයිල් ෂෙයා කරන්න කියන එක. PC එක දාන් ෆෝන් එකටයි ෆෝන් එකට දාන් PC එකට කොහොමද export and import කරගන්න කියන එක. අපි ඉස්සෙල්ලාම බලමු photos and videos කොහොමද ෂෙයා කරන්න කියන එක. left side එකේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ option ටිකක්. මේ option එකේ බලන්න photos කියන එකක් තියෙනවා. photos කියන එක click කරන්න. click කරපුවම මෙන්න මේ වගේ display එකක් බලා ගන්න පුළුවන්. මේකෙන් පෙන්වන්නේ ආවිල්ලා ඔයා කනෙක්ට් කරපු iPhone එකේ තියෙන photos and videos සම්පූර්ණයෙන්ම මේකෙන් පෙන්නනවා. එතකොට අපි කියමුකෝ ෆෝන් එකේ දැන් ඔයාගේ PC එකට photos නේද වීඩියෝ එකක් save කරගන්න ඕනේ. අපි ඒක බලමු කොහොමද කියන එක. මම ෆොටෝ එකක් select කරලා මගේ PC එකට save කරගන්නවා. ඒකට මම කරන්නේ මේම ෆොටෝ එක select කරලා මෙන්න මෙතන export කියන option එක click කරනවා. click කරාට පස්සේ මෙන්න මේ වගේ display එකක් පෙන්නනවා. කොතනද මේ ෆොටෝ එක save කරගන්න ඕනේ කියන එක. එතකොට මම දෙනවා desktop එකට කියලා. ඕකේ කරාට පස්සේ මෙතනින් තව display එකක් පෙන්නනවා ready to export file to desktop. Sure you want to create a slash folder on desktop. එතකොට මම දෙනවා මෙතනින් don't create කියන එක. ඊට පස්සේ තව එකක් පෙන්නනවා one photos export succeeded. ඕකේ කියන එක දෙනවා. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් ඔයා save කරපු destination එකේ ෆොටෝ එක තියෙනවද කියලා. මෙන්න මං save කරේ desktop එකේ මෙන්න මේක තියෙනවා. ඒ වගේම ඔයාට ඕනෙ තරම් ෆොටෝ select කරලා export කරගන්න පුළුවන් ඔයාගේ PC එකට. එතකොට කොහොමද වීඩියෝ එකක් නැත්නම් ෆොටෝ එකක් ඔයාගේ කම්පියුටර් එකේ ඉඳන් ෆෝන් එකට share කරන්න කියන එක. මේ මෙතන camera roll එක අපි open කරගන්නවා. camera roll එක open කරගත්තට පස්සේ import photo මෙන්න මේ option එක click කරනවා. import photo කියන එක. මේක ක්ලික් කරපුවම ආපහු අපිට පෙන්නනවා මෙන්න select file or select folder කියන එක. ගොඩක් දුරට අපි එක එක photos තමයි import කරන්නේ, folder එකක් import කරන්නේ නැහැ ගොඩක් දුරට. එතකොට අපි select file එක දෙනවා. destination එකට ගිහිල්ලා photo එක select කරලා open දෙන්න. open දුන්නාම ඔයා import කරපු photo එක මෙන්න මෙතනින් පෙන්නනවා. ඒ වගේම ඔයාට photos ගොඩක් දාගන්න පුළුවන්, videos දාගන්න පුළුවන් computer එකේ ඉඳන් phone එකට. හරි අපි ඊළඟට බලමු කොහොමද අනිත් ෆයිල්ස් ෂෙයා කරන්න කියලා. PDF ෆයිල් එකක් නැත්නම් ටෙක්ස්ට් ෆයිල් එකක් කොහොමද ෂෙයා කරන්න කියන එක. මෙන්න මෙතනින් මේ ඔප්ෂන් ටිකේ බලන්න මෙතනින් apps කියන ඔප්ෂන් එකක් තියෙනවා. මේ apps කියන ඔප්ෂන් එක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ ඩිස්ප්ලේ එකක් අපිට බලා ගන්න පුළුවන්. මේ ඩිස්ප්ලේ එකෙන් පෙන්වන්නේ ආවෙල්ලා ඔයා කනෙක්ට් කරලා තියෙන iPhone එකේ installed application සම්පූර්ණ මේකෙන් පෙන්නනවා. ඔයාට PDF ෆයිල් එක නැත්නම් අනිත් text document එකක් ෂෙයා කරගන්න ඕන නම් මෙන්න මේ Aloha කියන application එක install කරගන්න ඕගොල්ලන්ගේ iPhone එකේ App Store එක හරහා. මේක install කරාට පස්සේ මෙන්න මෙතනින් පෙන්නනවා බලන්න view කියන option එක. මේ view කියන option එක click කරාට පස්සේ තව window එකක් අපිට බලා ගන්න පුළුවන්. එතනින් අපිට පුළුවන් files import කරන්න and export කරන්න. අපි photos and videos import export කරේ ඒ වගේම මෙතනත් documents and files import export කරන්න පුළුවන් මෙන්න මේ හරිය. හරි ඊළඟට බලමු අපි කොහොමද music එකක් දාගන්න කියන එක. PC එක ඉඳන් phone එකට දාගන්න ඉතින් phone එක ඉඳන් PC එකට කොහොමද ගන්න කියන එක. මේ option එකේ බලන්න මෙතන music කියන option එක තියෙනවා. ඒක click කරාට පස්සේ මෙන්න මේ වගේ display එකක් බලා ගන්න පුළුවන්. මේ display එක පෙන්වන්නේ ඔයාගේ iPhone එකේ තියෙන සම්පූර්ණ music එක මෙතන පෙන්වනවා. මම කනෙක්ට් කරලා තියෙන මගේ phone එකේ දැන් music නැහැ. ඒකයි දැන් no music කියලා පෙන්වන්නේ. එතකොට අපිට music එකක් දාගන්න ඕන නම් මෙන්න මෙතන import option එක click කරලා ඔයාලට music එක දාගන්න පුළුවන්. music එක click කරලා open එක දෙන්න. එතකොට ඔයාගේ phone එකට import වෙනවා. එතකොට export කරන්න ඕන නම් music එකක් click කරලා මෙතන export option එක දෙන්න. ඊට පස්සේ ඔයා දීපු destination එකට export වෙනවා. import export එක same photos ඊට පස්සේ ෆයිල් එකක් කොහොමද share කරන්න කියන බැලුවේ. ඒ වගේම තමයි මෙතනත් තියෙන්නේ import export option එක. ඊළඟට අපි බලමු කොහොමද ringtones දාගන්න කියන එක. ගොඩක් කට්ටියට අමාරුයි මේ ringtones කොහොමද දාගන්න කියන එක. මෙන්න මෙතනින් option එකෙන් බලන්න ringtones option එකක් තියෙනවා. ඒක click කරාට පස්සේ මෙන්න මේ වගේ display එකක් බලා ගන්න පුළුවන්. මේකත් කියන්නේ ලොකු දෙයක් නෑ. same method එක තමයි තියෙන්නේ. import export method එක තියෙන්නේ. මේකේ තව option එකක් තියෙනවා. මෙන්න මෙතන make ringtone කියන option එක. මේක click කරාට පස්සේ මේ වගේ window එකක් බලා ගන්න පුළුවන්. මේකෙන් අපිට පුළුවන් from device කියන එක click කරලා ඔයාට සින්දු add කරගන්න පුළුවන්. සින්දු add කරලා මෙතනින් select එක දෙන්න. select එක දුන්නාට පස්සේ ඔයාගේ සින්දු මෙතනින් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ start
පොයින්ට් එකයි එන්ඩින් පොයින්ට් එකක් දීලා ඔයාලට ජෙනරේට් රින්ග්ටෝන් එක දෙන්න පුළුවන්. ජෙනරේට් රින්ග්ටෝන් එක දුන්නාට පස්සේ ඔයා ක්‍රියේට් කරපු රින්ග්ටෝන් එක මෙතන පෙන්නනවා. සෝ ඔයාලට පුළුවන් ඔයාගේ ෆෝන් එකට ගිහිල්ලා රින්ග්ටෝන් එක චෙක් කරන්න ඔයා ක්‍රියේට් කරපු රින්ග්ටෝන් එක රින්ග්ටෝන්ස් ඔප්ෂන් එකේ තියෙයි. ඊළඟට අපි බලමු කොහොමද iPhone එකේ නම් PC එකට බෑකප් එකක් කරගන්නේ නැත්නම් ගත්තු බෑකප් එක කොහොමද අපි රීස්ටෝර් කරගන්නේ කියන එක. ඔයාලට මේ වින්ඩෝ එකෙන් බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා backup and restore කියන එක. මේ ඔප්ෂන් එක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ වින්ඩෝ එකක් අපිට බලා ගන්න පුළුවන්. මෙතන ඔයාලට දෙන්න පුළුවන් මෙන්න මේ backup now කියන එක. backup now එක දුන්නාට පස්සේ ඔයාගේ ෆෝන් එක backup වෙනවා. backup වෙලා ඒ backup එක save වෙන්නේ මේ destination path එකේ. එහෙම නැත්නම් ඔයාලට තියෙන backup එක restore කරන්න ඕන නම් මෙන්න මෙතන තියෙනවා we all data backups එක. මේ option එක click කරාට පස්සේ මෙන්න මේ වගේ window එකක් ආපහු අපිට බලා ගන්න පුළුවන්. මේ window එකෙන් බලන්න මෙතන මගේ PC එකේ backup එකක් නැහැ. ඔයා ගත්ත backup එකක් තියෙනවා නම් මෙතන backup එක පෙන්නනවා. ඒ backup එක click කරලා මෙතන තියෙනවා බලන්න restore all data කියන එක. මේ option එක click කරාට පස්සේ ඔයාගේ backup එක connect කරලා තියෙන iPhone එකට restore වෙනවා. ඊළඟට අපි බලමු වෙනත් ඔප්ෂන්ස් මොනවද 3tools අපිට ඔෆර් කරන්නේ. ඒකට බලන්න බලලා මෙන්න මෙතනින් බලන්න toolbox කියලා ඔප්ෂන් එකක් තියෙනවා. මේ toolbox කියලා ඔප්ෂන් එක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ වින්ඩෝ එකක් අපිට බලා ගන්න පුළුවන්. මේ ඔප්ෂන්ස් ටික තමයි 3tools අපිට ඔෆර් කරන්නේ. එතකොට මේ ඔප්ෂන්ස් ටික මොකක්ද? මේ ඔප්ෂන් ටික දෙකට කැටගරයිස් කරලා තියෙනවා. එකක් common tools ඊට පස්සේ more tools කියන එක. common tools එකෙන් අපි කතා කරා backup and restore එක කතා කරා. ඊට පස්සේ මේ ringtone එක කතා කරා. iTunes utility එක කතා කරා. ඒ වගේ දේවල් තමයි මේකෙන් තියෙන්නේ. මේකෙන් තව ඔප්ෂන් එකක් තියෙනවා බලන්න මෙතන stop iOS update එක. ඔයගලන්ගේ iPhone එක automatically update වෙනවාද? ඒ update එක ඔයගලන්ට ඕන නැත්නම් මෙන්න මෙතන මේක click කරන්න පුළුවන් stop iOS update එක. එතකොට ඔයගලන්ගේ iPhone එක automatically update වෙන්නේ නැහැ. ඊට පස්සේ more tools එක බලන්න පුළුවන් මෙතන තියෙනවා reboot iDevice කියන එක. reboot iDevice එක click කරාට පස්සේ ඔයගලන්ගේ device එක automatically restart වෙනවා. ඊට පස්සේ තියෙනවා crash analysis තියෙනවා. මේ crash analysis එක මම වෙනම වීඩියෝ එකකින් කතා කරන්නම්. ඊට පස්සේ තියෙනවා use manage disk file. ඊට පස්සේ turn off device එක තියෙනවා. turn off device එක දුන්නාම ඔයාගේ phone එක automatically off වෙනවා. ඊට පස්සේ manage icon එක තියෙනවා. manage icon එක click කරාට මෙන්න මේ වගේ window එකක් බලා ගන්න පුළුවන්. මේකෙන් පුළුවන් ඔයාගේ home phone එකේ තියෙන home application ටික ඔක්කොම arrange කරගන්න නැත්නම් change කරගන්න පුළුවන්. ඊට පස්සේ තියෙනවා මෙන්න මෙතන audio edit audio tags කියන එක. ඒක ක්ලික් කරාටම මෙන්න මේ වගේ වින්ඩෝ එකක් බලා ගන්න පුළුවන්. මෙතන ඔඩියෝ ෆයිල් එකක් ඇඩ් කරලා ඔයාලට පුළුවන් ඒකේ ටයිටල් ෆෝමැට් ආටිස්ට් ඔක්කොම මාරු කරලා ඔයාලට පුළුවන් ඒක ආපහු එක්ස්පෝර්ට් කරන්න. ඊට පස්සේ genuine accessories එක තියෙනවා. මේක මම වෙනම වීඩියෝ එකකින් කතා කරන්නම්. ඊට පස්සේ තියෙනවා deactivate එක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ වින්ඩෝ එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ start deactivate එක දුන්නාට පස්සේ ඔයාගේ ෆෝන් එක active mode එකේ ඉඳන් deactivate mode එකට මාරු වෙනවා. ඊට පස්සේ තියෙනවා real time log එක. real time log එකෙන් වෙන්නේ ඇවිල්ලා ඔයාගේ ෆෝන් එක background applications මොනවද run වෙන්නේ දැන්. ඒකේ log report එකක් තමයි මේක. ඊට පස්සේ තියෙනවා මෙතන convert audio එක තියෙනවා. convert audio එක ඇවිල්ලා ඔයාට audio file එකක් මෙතන add කරලා ඔයාට ඕනි format එකක් දීලා ආපහු මේක export කරගන්න පුළුවන්. skip mdm log එක තියෙනවා. මම skip mdm log එක තව වීඩියෝ එකකින් කතා කරන්නම්. එතකොට open assist channel එක තියෙනවා. convert එකේ කියන්නේ ඔයාගේ image එක ඔයාලට convert කරගන්න පුළුවන් high medium low quality එකට ඔයාලට export කරගන්න පුළුවන් ආපහු. එතකොට තියෙන convert audio එක. ඊට පස්සේ මෙතන video file එකක් දාලා ඔයාලට convert කරගන්න පුළුවන්. video volume එකත් අඩු වැඩි කරලා ඔයාලට import export කරගන්න පුළුවන්. එතකොට තියෙනවා මෙතන enter recovery mode එක තියෙනවා. මේක click කරපුවම ඔයාගේ phone එක automatically recovery mode එකට යනවා. මේකත් මම වෙනම වීඩියෝ එකකින් කියලා දෙන්නම් කොහොමද ෆෝන් එක software කරන්නේ කොහොමද recovery mode යන්නේ මෙතනින් පුළුවන් jailbreak කරන්න. ඊට පස්සේ ඒක මම වෙනම වීඩියෝ එකකින් කියලා දෙන්නම්. ඊට පස්සේ compress photo 3u player එක දෙනවා. 3u player එක click කරාම මේක player එකක් use කරන්න පුළුවන්. ඊට පස්සේ තියෙනවා backup boot sector. ඊට පස්සේ තියෙනවා photo edit application, IPS signature, screen time, firmware and social app backup එක තියෙනවා. social app backup එක දුන්නාම ඔයාගේ ෆෝන් එකේ තියෙන social application සම්පූර්ණයෙන්ම backup එකක් ගන්නවා මෙයා. මේක ක්ලික් කරපුවාම. එතකොට ඔප්ෂන්ස් ටික මෙච්චරයි තියෙන්නේ. ලොකු දෙයක් නෙවෙයි මේකේ තියෙන්නේ. ඔයාගලන්ට පුළුවන් 3tools එක ඉන්ස්ටෝල් කරලා ඔප්ෂන් ටික බලා ගන්න. ඊළඟට අපි බලමු මොකක්ද මේ RT and WP ඔප්ෂන් එක. මේක අපි ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ වින්ඩෝ එකක් බලා ගන්න පුළුවන්. මේකෙන් පෙන්නන්නේ ringtones ටිකක්. ඒ කියන්නේ 3tools අපිට ඔෆර් කරනවා free ringtones ටිකක් අපිට ඔෆර් කරනවා. ඔයාලට කැමති නම් ringtone එක මෙතන ඩවුන්ලෝඩ් කරලා ඔයාගේ ෆෝන් එකට දාගන්න. ඩවුන්ලෝඩ් කරාට පස්සේ මම කිව්වා වගේ ringtone option එකට ගිහිල්ලා import එක click කරලා ඔයාලට ringtone එක දාගන්න පුළුවන්.
ඊට පස්සේ තියෙනවා මෙන්න බලන්න මෙතනින් ටියුටෝරියල්ස් තියෙන එක. ටියුටෝරියල්ස් එක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ වින්ඩෝ එක බලා ගන්න පුළුවන්. මේ ටියුටෝරියල්ස් වින්ඩෝ එකෙන් තියෙන හැම questions and answers තියෙනවා. ඔයාලට මොන හරි ගැටලුවක් තියෙනවා නම් මේ ටියුටෝරියල් එකෙන් බලා ගන්න පුළුවන්. 3tools questions and answers එකක් තියෙනවා මෙතන. how to jailbreak කියන තියෙනවා. එතන how to use iTunes utility එක තියෙනවා. මේ වගේ ගොඩාක් දේවල් තියෙනවා මෙතනින්. එතකොට එච්චරයි කතා කරන්න තියෙන්නේ මේ 3tools application එක ගැන. 3tools application offer කරන ඔප්ෂන්ස් ටිකයි කොහොමද ෆයිල් ෂෙයා කරන්න ටිකයි ඔක්කොම අපි කතා කරා. වෙනත් මොන හරි ප්‍රශ්න තියෙනවා නම් ඔයාලට පුළුවන් කමෙන්ට් එකෙන් දාන්න. මම අනිවාර්යයෙන්ම රිප්ලයි කරනවා. channel එක subscribe කරලා bell icon එක click කරන්න.